Mobile.lk අපේ ෂොප් එකට අදත් ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අලුත් අවුරුදු නිවාඩුවෙන් පස්සේ ඔයාලට අරන් එන පළවෙනි වීඩියෝ එක තමයි මේක. අපි කලින් වීඩියෝ එකක කිව්වා වගේම ඔන්න අපට iPhone stock එකක් ලැබිලා තියෙනවා. අද ඉඳන් ඔයාලට mobile.lk අපේ ෂොප් එකෙන් iPhone මිලදී ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ කන්ඩිෂන් හොඳම තත්ත්වයේ iPhone ඔයාලට අපේ ෂොප් එකෙන් දැන් මිලදී ගන්න පුළුවන්. ඔයාලට මේකේ වීඩියෝ එකත් අපි ඉක්මනින්ම අරන් එන්නම්. මොකද අලුත් අවුරුදු නිවාඩුවෙන් පස්සේ අපි තවත් පාටි බොක්ස් එකක් ගැන තමයි අද අරන් එන්නේ. ඉතින් මේකේ වීඩියෝ එකත් අපි ඉක්මනින්ම ඔයාලට අරන් එන්නම්. අද අපි ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ BTS 1990 කියන මෙන්න මේ Bluetooth speaker එක. ඉතින් ඔයාලට මේක දැක්කම තේරෙනවා ඇති අපි කලින් පෙන්නපු ස්පීකර්ස් එක්ක බලනකොට මේකේ වෙනමම ඩිසයින් එකක් තියෙන්නේ. ඉතින් මේකේ තවත් විශේෂත්වයක් තියෙනවා. ඔයාලට මේ ස්පීකර් එක එක්ක වයර්ලස් මයික් දෙකක් හම්බ වෙනවා. ඒ වයර්ලස් මයික් දෙකම රීචාර්ජබල් මයික් විදියට තමයි ඔයාලට ලැබෙන්නේ. ඒ වගේමයි ඒ මයික් දෙක චාර්ජ් කරන්න තියෙන්නේ Type C විදියට. මං දැන් ඔයාලට මේ ස්පීකර් එකේ පැකේජින් එක පෙන්නන්නම්. අපි ඒකත් බලමු මොන විදියටද තියෙන්නේ කියලා. ඒ වගේමයි ඔයාලට මේ ස්පීකර් එකත් එක්ක ලැබෙන අනිත් දේවල් මොනවද කියලත් අපි බලමු. අපිට BTS 1990 speaker එක මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි ලැබෙන්නේ. මං ඔයාලට මේක පෙන්නන්නම්. මෙන්න මේ වගේ බොක්ස් එකක් තියෙන්නේ. ඒ වගේමයි මේ ස්පීකර් එකේ අඟල් 8ක ස්පීකර්ස් දෙකක් තමයි තියෙන්නේ. ඒ වගේම මං ඔයාලට පෙන්නන්නම් මේකත් එක්ක ලැබෙන අනිත් දේවල්. කලින් කිව්වා වගේම මෙන්න මේ වයර්ලස් මයික් දෙක ඔයාලට ලැබෙනවා රීචාර්ජබල් විදියට. ඒ වගේමයි ඔයාලට මෙන්න මේකේ මැනුවල් එකත් ඒ වගේම රිමෝට් එකත් මේක චාර්ජින් වලට එන Type C cable එකත් ඔයාලට මේ එක්කම ලැබෙනවා. ඊට අමතරව ඔයාලට මෙන්න මේ මයික් කවර් කරන්න මෙන්න මේ වගේ ස්පොන්ජ් දෙකකුත් මෙන්න මේ බොක්ස් එක ඇතුළෙම එනවා. හරි, අපි දැන් මේකේ සැම්පල් මියුසික් එකක් ප්ලේ කරලා බලමු. ඒ අතරතුර මම මේකේ ලයිට් මෝඩ් එක වෙනස් කරලා පෙන්නන්නම්. අපි බලමු මොන විදියටද මේක ලයිට් මෝඩ් වෙනස් වෙන්නේ කියලා. මෙන්න මේ වගේ ලයිට් මෝඩ් ටිකක් තමයි BTS 1990 speaker එකට ඔයාලට ලැබෙන්නේ. ඒ වගේම මං කියන්න ඕන ඔයාලට මෙන්න මේ ස්පීකර්ස් දෙකේ ලයිට් පැනල් දෙකයි, ඒ වගේම මේ පැත්තෙන් LED හතරකුයි මේ පැත්තෙන් LED හතරකුයි, පහළින් ලයිට් පැනල් එකයි, සම්පූර්ණ උඩ රවුමක්ම ලයිට් පැනල් එකක් තියෙන්නේ. අන්න ඒ විදිහේ ලයිට් පැනල් එකක් තමයි ඔයාලට මේ ස්පීකර් එකෙන් ලැබෙන්නේ. අපි දැන් මේ BTS 1990 speaker එකේ කන්ට්‍රෝල් පැනල් එක මොන වගේද කියලා බලමු. BTS 1990 speaker එකේ කන්ට්‍රෝල් පැනල් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති කන්ට්‍රෝල් පැනල් එක වටේටත් ලස්සන ලයිට් ඩිසයින් එකක් යනවා. ඉතින් අපි දැන් කන්ට්‍රෝල් පැනල් එක ගැන බැලුවොත් ඔයාලට මෙන්න මේ වගේ වීල්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මේකේ දකුණු පැත්තේ තියෙන්නේ මයික් වොලියුම් එක. මේකේ මයික් වොලියුම් 30 වෙනකන් තියෙනවා. ඒ වගේමයි මේ තියෙන්නේ වොලියුම් බටන් එක. වොලියුම් වීල් එකත් 30 වෙනකන් තියෙනවා. ඊට පස්සේ එතනින් උඩට යනකොට ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ USB plug-in එක තියෙනවා. ඊට පස්සේ AUX එක තියෙනවා. ඒ වගේමයි ඔයාලට වයර්ලස් මයික් දෙකට අමතරව වයර් මයික් දෙකකටත් ඉන්පුට් ඇවිත් තියෙනවා. ඒ වගේමයි ගිටාර් එකකටත් ඉන්පුට් ඇවිත් තියෙනවා. මේකේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි මෙන්න මේ Type C port එකක් තමයි මේක චාර්ජ් කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ළඟ තියෙන ෆෝන් කේබල් එකෙන්ම වුණත් මේක චාර්ජ් කරගන්න පුළුවන්. කන්ට්‍රෝල් පැනල් එකේ පහළ තියෙන බටන් ටික බැලුවොතින්, මෙන්න මේ බටන් එකෙන් තමයි ඔයාලට මෝඩ් වෙනස් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ බැක්වර්ඩ් ෆෝවර්ඩ් බටන් දෙක තියෙනවා. ඒ වගේමයි ප්ලේ පෝස් බටන් එක තියෙනවා මෙතන. ඔයාලට මේකේ ලයිට් ඩිසයින් වෙනස් කරගන්න තියෙන්නේ මෙන්න මේ බටන් එකෙන්. ඒ වගේමයි ඔයාලට මෙන්න මේක TWS විදියට තවත් මේ වගේම යුනිට් එකක් එක්ක මෙතනින් කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේමයි සවුන්ඩ් මියුට් කරන්නත් බටන් එකක් දීලා තියෙනවා. මෙතනින් ඔයාලට මයික් එකේ සවුන්ඩ් වෙනස් කරගන්න පුළුවන්. ඒ ඔප්ෂන් එකත් මෙන්න මේ ස්පීකර් එකේ දීලා තියෙනවා. මෙන්න මේ වගේ කන්ට්‍රෝල් පැනල් එකක් තමයි BTS 1990 speaker එකට ලැබෙන්නේ. BTS 1990 මෙන්න මේ පාටි බොක්ස් එකේ මිල ගණන් කතා කරනකොට mobile.lk අපේ මිල වෙන්නේ 28500යි. ඉතින් දැන්ට අපට ලැබිලා තියෙන ස්ටොක් එක ඔයාලට රුපියල් 28500 මිලකට අපින් මිලදී ගන්න පුළුවන්. රුපියල් 30,000ට අඩු රේන්ජ් එකේ ස්පීකර් එකක් ගන්න කෙනෙකුට මෙන්න මේ ස්පීකර් එක අපට හොඳ ස්පීකර් එකක් විදියට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද සින්දුවක් අහන කෙනෙකුට මේක ගොඩක් හොඳ මියුසික් ක්වොලිටි එකක් තියෙන ස්පීකර් එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ BTS 1990 party box එකත් අපේ mobile.lk shop එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ගාල්ලාවට ඉන්න කෙනෙක්ට ෂොප් එකට ඇවිල්ලාම ඔයාලට මේ ස්පීකර් එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම දුර ඉන්න කෙනෙකුට කොරියර් මාර්ගයෙන් ඔයාලට මේ ස්පීකර් එක ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේමයි අපේ ස්ටොක් වල අලුත් වෙන දේවල් දැනගන්න, ඒ වගේම ඔෆර්ස් වැටෙන දේවල් දැනගන්න ඔයාලා අපේ WhatsApp community එකත් එක්ක ජොයින් වෙන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට WhatsApp community එකේ ලින්ක් එකක් දාන්නම්. ඔයාලා අපිත් එක්ක ඒවටත් ජොයින් වෙන්න. ඒ වගේමයි අපේ mobile.lk TikTok account එකටත්, mobile.lk YouTube channel එක එක්කත්, mobile.lk Facebook page එක එක්කත් ඔයාලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. iPhone ගැන වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ගෙන එන බලාපොරොත්තුවෙන් අදට අපි ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්..